මේ වීඩියෝ එක අවසන් වෙනකන් බලන්න. පත හතර පිළිබඳව හරියටම අවබෝධය ඔබ ඔළුවට ගන්න. එතකොට ඔබට නිර්මාණ ගානේ බොහෝ දේවල් නිවර්දිව, ඊටාම නිවර්දිව සකස් කර ගන්න පුළුවන්කම ලැබෙවි. තිරුවන් සරණයි පුතේ, ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ u.maths academy YouTube channel එකට. අපි අද ඔබට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ඔලවල විභාගයේ ජ්‍යාමිතීය ගණන් වලින් ලේසිම ජ්‍යාමිතීය ගාන. ගොඩක් ළමයි හදලා කෙසේ හෝ ලකුණු ලබා ගන්න උත්සාහ කරන ගාන සහ හැබැයි සමහර අයට සිද්ධාන්ත කොටසේ අතපසු වීම නිසා ලේසියෙන් ලකුණු ගන්න පුළුවන් ටික අහිමි කර ගන්න ගානක් ගැන විශේෂයෙන්ම අපි කතා කරලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ තමයි නිර්මාණ ගාන. නිර්මාණ ගාන කියලා කියන්නේ ජ්‍යාමිතියට අයිති වෙන ගානක්. ලේසියෙන්ම ලකුණු 10ක් ඔබට ලබා ගන්න පුළුවන් ගානක් නිර්මාණ ගාන. ඉතින් අපි ඉස්සෙල්ලම හිතුවා නිර්මාණ ගානේ මූලික සිද්ධාන්ත ටික ඔබට කියා දෙන්න වීඩියෝ කිහිපයක් හරහා. අද අපි මුලින්ම කියලා දෙන්න හදන්නේ ඔබට නිර්මාණ ගාන යටතේ යහුවෙන පත පිළිබඳව. අපි අද ඔබට මුලින්ම කියලා දෙන්න පතය අචල ලක්ෂයකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය. අචල ලක්ෂයකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය. හිතන්න පුතේ මේ ඔරලෝසුවේ බට්ට පිළිබඳව මම මේ කියලා දෙන්න හදන්නේ. ඔතන තමයි බට්ට හයි කරලා තියෙන්නේ. මේ බට්ට මෙන්න පල්ලෙහාට මේ විදියට නොම අපි හිතමු. මේක ඔබ දන්න ඔරලෝසුවක මෙන්න මේ ආදී වශයෙන් ගමන් කිරීමක් සිද්ධ කරනවා. මේ ගමන් කරන මාර්ගය ඔබ හිතන්න බට්ට මේ හරියට ආවනම් ඔය විදියට ආවත් මේක මේ හරියට ආවත් මේ තියෙන දුර වෙනස් වෙන්නේ. මේක L නම් මෙතනත් L, මෙතනත් L, මෙතනත් L. ඒතර මේ මම ලකුණු කරලා තියෙන්න පුළුවන් ස්ථාන තුනක්. මේ ස්ථාන තුනේදීම මේ අචල ලක්ෂයේ සිට තියෙන දුර සමාන වෙනවා. එතකොට අපිට මේක සාමාන්‍යයෙන් නූලක් වගේ එකක් අරගෙන ගලක් ගැට ගැහුවොත් එහෙනම් මේක මෙහෙම වටේටම කරකවන්න පුළුවන්කම තියෙනවා. ඒතකොට මේක අපි නූලකින් සකස් කරගත් එකක් නම් අපි නිර්මාණයක් හදාගත්තොත් මේක ඔරලෝසුවේ බට්ට නැතුව මේක වෙනත් නිර්මාණයක් සකස් කරගෙන නූලක් මාර්ගයෙන් මේක වටේටම කරකවන්න පුළුවන්. එතකොට අපි දැන් අවබෝධ කරගත යුතුයි. අචල ලක්ෂයකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය කියලා කියන්නේ අවසානයේ අපිට එන්නේ ඒ අචල ලක්ෂයේ කේන්ද්‍ර කරගත් වෘතයක් අපිට ලබා ගන්න පුළුවන්. අචල ලක්ෂයේ කේන්ද්‍රය කරගත් වෘතයකට තමයි අපි කියන්නේ අචල ලක්ෂයකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය කියලා. අචල ලක්ෂයකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය කියන්නේ එහෙනම් මොකද්ද? මේ අචල ලක්ෂයේ කේන්ද්‍රය කරගත් වෘතයකට අචල ලක්ෂයේ කේන්ද්‍රය කරගත් වෘතයකට තමයි අපි අචල ලක්ෂයකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය කියන්නේ. එහෙනම් දැන් ඔබට මොන පළවෙනි පතය පිළිබඳව හොඳ අවබෝධයක් එන්නේ. මම ඊටාම ඉක්මනට මේ පත හතර පිළිබඳව කියලා දෙනවා. මොකද අපි කලින් Zoom app එක හරහා මේ පාඩම කතා කරා. ඒ පාඩම සම්බන්ධ වෙන්න බැරි වෙච්ච ළමයි කිහිප දෙනෙක් හිටියා. සහ සිග්නල් ප්‍රශ්න නිසා පාඩම හරියටම අපි කියන දේ ඇහිච්ච නැති, පෙනිච්ච නැති ළමයි පිරිසක් හිටියා. ඒ නිසා අපි ඒ අයට පොඩි රිවිෂන් එකක් විදිහට තමයි මේ වීඩියෝ එක කරන්න බලාපොරොත්තු වෙලා තියෙන්නේ. අපි ඉක්මනට පොඩ්ඩක් කතා කරගෙන යනවා. එහෙනම් පුතේ පළවෙනි පතය හරි. පළවෙනි පතය මොකක්ද? අචල ලක්ෂයකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය. ඒ පතය අචල ලක්ෂයේ කේන්ද්‍රය කරගත් වෘතයක් කියන එක තමයි ඔබ අවබෝධ කරගන්න ඕනේ. මෙන්න මේක තමයි පතය වෙන්නේ. අචල ලක්ෂය අපි කතා කරොත් පුතේ කේන්ද්‍රය වෙනවා අර සමදුරින් පිහිටන කියන සමදුර කියන්නේ පුතේ මේ පුතේ අරය R වෙනවා. හරිනේ. එහෙනම් ඔබ අවබෝධ කරගන්නට ඕන. අපි යමු දෙවෙනි පතයට. අපිට දෙවෙනියට ඉගෙන ගන්න තියෙන පතය අචල ලක්ෂ දෙකකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය. අපි දෙවෙනියට ඉගෙන ගන්නේ අචල ලක්ෂ දෙකකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය. අචල ලක්ෂ දෙකක්. හොඳට බලා ගන්න මේක කරන විදිය. මෙන්න එක ලක්ෂයක් තියෙනවා A කියලා. අනිත් ලක්ෂය තියෙනවා B කියලා. මේ ලක්ෂ දෙකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය තමයි අපි අඳින්න ඕනේ. හරි. එහෙනම් පුතේ අපි මෙන්න මෙහිමයි ඒක කරන්නේ. මේ අචල ලක්ෂ දෙක යා කර ගන්නවා. අචල ලක්ෂ දෙක යා කරා. අචල ලක්ෂ දෙක යා කරාට පස්සේ අපිට ඔන්න වගේ රේඛාවක් සරල රේඛාවක් හම්බ වෙනවා. මේ සරල රේඛාවේ
අපි කරන්නේ කව කටුව අරගෙන කව කටුවට ගන්නවා මේ සරල රේඛාවෙන් භාගයකට වඩා වැඩි දුරක්. අරගෙන කව කටුවේ තුඩ තියෙනවා මෙන්න මෙතන සහ මෙන්න මේ තැන් දෙක. ඉතා වැදගත්. ඔන්න ඔය තැන් දෙකේ තමයි අපි කව කටුවේ තුඩ තියන්න පාවිච්චි කරන්නේ. එහෙනම් මම මේ රතු පාට පෑන කව කටුවේ තුඩ කියලා හිතුවොත් මේක අපි කව කටුව දාව කැන්සල් කියලා හිතුවොත් කව කටුවේ තුඩ B ගාව තිබ්බොත් පුතේ අපි මේ භාගයට වඩා වැඩි දුරක් කරන් උඩින් සහ යටින් චාප දෙකක් ගහනවා. ඒ ගහන්නේ අරය වෙනස් කරගන්නේ නැතුව. ඊළඟට ඒ දුර ඒ විදිහටම අපි තියාගන්නවා. තාම අරය වෙනස් කරේ නැහැ. හරි පරිස්සමට කරන්න ඕනේ මේ නිර්මාණ. කව කටුව හෙල්ලුනොත් මේ වැඩේ ඉවරයි. දැන් ඊළඟට අපි කව කටුවේ තුඩ මෙතන තියලා අර ආරයමයි. කලින් තිබිච්ච ආරයම අපි මේ විදිහටම පරිස්සමෙන් මෙතට අරන් ඇවිල්ලා මෙහින් චාපයයි ගහගන්න. මේ චාප හතරම වදින්න ඕනේ කව කටුවේ දුර වෙනස් වෙන්නේ නැතුව. හොඳට මතක තියාගන්න මේ කාරණාව. කව කටුවේ දුර වෙනස් කරන්නේ නැතුව තමයි අපි මේ චාප හතරම ගහන්නේ. ඊළඟට අපි කරන්නේ මේ චාප ඡේදනය වෙච්ච තැන් දෙක යා කරලා දික් කරගන්න. චාප ඡේදනය වෙච්ච තැන් දෙක යා කරලා දික් කරගත්තාම අපිට එනවා මෙන්න මේ විදිහේ නිර්මාණයක්. ඊළඟ මම මේ සමානයි කියලා ලකුණු කරා. ඒකට පුතේ මතක තියාගන්න මේ නිර්මාණය හරහා අපි අර කලින් තිවිච්ච ලක්ෂ දෙක අතර අපි අඳගත්ත රේඛාව හරියටම සමච්ඡේද වෙනවා මේ ලක්ෂයේදී. සමානව දෙකට බෙදෙනවා. ඒ වගේම තමයි මෙතන ලම්බයක් හැදෙනවා. ඒ නිසා අපි කියන මෙන්න මේ රේඛාවට මේක තමයි පතය. අචර ලක්ෂ දෙකට සම්තුලිත බිඳ ලක්ෂයන්ගේ පතය මේක. මේ පතයට අපි කියන තවත් නමක් ලම්බ සමච්ඡේදකය. ලම්බ සමච්ඡේදකය. ඒතර ඔබ දැනගන්න ඕන, ඔබ අවබෝධ කරගන්න ඕන, මතකේ තියාගන්න ඕන. අචල ලක්ෂ දෙකකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය කිව්වත් රේඛාවක ලම්බ සමච්ඡේදකය කිව්වත් ඒක දෙකක් නෙවෙයි එකමයි. හරිනේ? අචල ලක්ෂ දෙකකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය කිව්වත් රේඛාවක ලම්බ සමච්ඡේදකය කිව්වත් එකමයි. අපි ඒක අඳින්නේ රේඛාවෙන් භාගයකට වඩා වැඩි දුරක් අරගෙන උඩින් සහ යටින් චාප ගහනවා. රේඛාව අනිත් පැත්ත තියලා ඒ විදිහටම චාප ගහලා මේ විදිහේ නිර්මාණයක් කරගෙන අපිට පුළුවන් ඒ පතය නිර්මාණය කරගන්න. එහෙනම් අපි මූලික පත දෙකක් පිළිබඳව මේ වෙනකොට ඉගෙන ගත්තා. අපි යන්න හදන්නේ පුතේ තුන්වෙනි පතය ඉගෙන ගන්න. අපි බලමු අපිට ඉගෙන ගන්න තියෙන තුන්වෙනි පතේ මොකක්ද කියන කාරණාව නිර්මාණ ගානේදී. අපිට ඉගෙන ගන්න තියෙන තුන්වෙනි පතය තමයි පුතේ ඡේදනය වන සරල රේඛා දෙකකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය කියන එක. ඡේදනය වන සරල රේඛා දෙකක්. මම ගන්නන්නේ. ඡේදනය වන සරල රේඛා දෙකක්. මේ ඡේදනය වන සරල රේඛා දෙකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය අපි නිර්මාණය කරගන්න ඕන. හරි. ඊට පුතේ හිතන්න මේ තියෙන්නේ පාරවල් දෙකක් නා. මේ පාරවල් දෙකට හරි මැදින් යන තවත් පාරක් තමයි අපි මේ අද ගන්න හදන්නේ. ඡේදනය වන සරල රේඛා දෙකකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය කියන්නේ මේ රේඛා දෙක මැදින් යන්න ඕන තව රේඛාවක්. අපි ඒක නිර්මාණය කරන විදිය හරියටම ඉගෙන ගන්න ඕන. හරිනේ? මම ආයි කියන හොඳට බලා ගන්න. මම මේ ඊටාම ඉක්මනින් සිද්ධාන්ත කොටස විතරක් මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න හදන්නේ. අපේ පන්තියට සම්බන්ධ වෙන බැරි වෙච්ච ළමයි ටිකට පොඩ්ඩක් මේ ගැන දැනුම අවබෝධය ලබා ගන්න ඕන හින්දා. හරි. මෙන්න මෙහෙම පුතේ කරන්නේ. මේ රේඛා දෙක ඡේදනය වෙච්ච තැන අපි ඉතා වැදගත් කව කටුවේ තුඩ පාවිච්චි කරන්න අපි ඉන්නේ මෙතන ඉතා වැදගත්. එහෙනම් අපි මෙන්න මෙතන තියෙනවා කව කටුවේ තුඩ. අන්න මම කිව්වා කව කටුවේ තුඩ කියන්නේ රතු පාට පෑන. මෙතන කව කටුවේ තුඩ තියලා අපි සුදුසු දුරක් ගන්නවා අර ඒ විදිහට. එතකොට මට මේ හරියට ගන්න පුළුවන්, මෙහෙට ගන්න පුළුවන්. ඔයාලට කැමති එකක්. වැඩේ කැත නොවෙන්න ගොඩාක් ලොකු දුරකුත් නැතුව, ගොඩාක් පොඩි දුරකුත් නැතුව සාමාන්‍ය දුරක් අපි අරගෙන මේ රේඛා දෙකම ඡේදනය වෙන විදිහට ඔන්න ඔහම ඡාපයක් ගහ ගන්නවා. ඒතර මේ රේඛා දෙකම ඡේදනය වෙන මෙහි විදිහට ඡාපයක් ගෙවනවා. ඔන්න පළවෙනි පියවර. ඊළඟට ඔයාට ආයෙ පුළුවන් මේ කව කටුවේ දුර වෙනස් වුණාට ගැටලුවක් නැහැ. ඔයා ආයෙ සුදුසු දුරක් අරගෙන දැන් මෙන්න මේ තැන් දෙක දෙවෙනි පියවරේදී ඉතාල වැදගත්. මොකද කව කටුවේ තුඩ තියන්න පාවිච්චි කරන්නේ මේ රේඛාවයි ඡාපයයි ඡේදනය වෙච්ච තැන් දෙක. අන්න මෙතන කව කටුවේ තුඩ තියලා සුදුසු දුරක් ගන්නවා කව කටුවට අරගෙන මේ ඉස්සරහින් ඡාපයක් ගන්නවා. දැන් පුතේ අන්න වැදගත් මතක තියාගන්න. දැන් මේ දුර වෙනස් කරන්න බෑ ඔයා. මේ දුර වෙනස් කරන්න නැතුව ඔයා
කවකටුවේ තුඩ අරගෙන යනවා ඊළඟ ලක්ෂයට අරගෙන ගිහිල්ලා අර දුරින්මයි කලින් ගහපු ඡාප දුරම තියාගත්තා අපි මේ විදිහටම මෙතනට ගෙනල්ලා මේ දෙක අර කලින් ගහපු ඡාප ඡේදනය වෙන්න තව ඡාපයක් අලුතෙන් නිර්මාණය කරගන්න. දැන් අර ඡාප දෙක ඡේදනය වෙච්ච තැනයි මෙතන ශීර්ෂයයි යා කරගත්තා නම් ඔයාලට පුළුවන් අන්න සරල රේඛා දෙකක් ඡේදනය වන සරල රේඛා දෙකකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය අපි ඔය විදියට නිර්මාණය කරගත්තා. එතකොට මේකේ කොහේ ඉඳන් වුණත් තියෙන ලම්බ දුරවල් මේ රේඛා දෙකටම එක හා සමාන වෙනවා. හරි. ඔක තමයි එතකොට ඡේදනය වන සරල රේඛා දෙකකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය කියන්නේ. ඒකට ඔයා මේ වීඩියෝ එක බලලා ඔයා කැමති විදියට මෙහෙම කෝණයක් ඇඳ ගන්න පුතේ. ඇඳගෙන මම කියලා දීපු මේ පියවර දෙක පාවිච්චි කරගෙන ඔයා බලන්න ඔයාලට පුළුවන්ද කියලා මේ විදිහේ කෝණ සමච්ඡේදකයක් නිර්මාණය කරගන්න. එතකොට මම තව වචනයක් කිව්වා. මේකට අපි කියනවා කෝණ සමච්ඡේදකය කියලා. ඒ කියන්නේ කෝණය හරියටම දෙකට බෙදෙනවා මේ රේඛාව නිසා. එහෙනම් සරල රේඛා දෙකකට ඡේදනය වන සරල රේඛා දෙකකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය කියලා මේ රේඛාවට කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ රේඛා දෙක මගින් සැදිච්ච කෝණය සමච්ඡේදකය කියලා කියන්නත් පුළුවන්. ඒකට අපි යම් අවස්ථාවක කෝණ සමච්ඡේදකය නිර්මාණය කරන්න වුණොතින් අපි ඒත් කරන්නේ ශීර්ෂයේ ඉඳලා ඡාපයක් ගහලා ආයි ඉස්සරහින් මේ විදිහේ ඡාප දෙකක් ගහලා මේ විදිහට නිර්මාණයක් කරගන්නේ. ඒකට ඔන්න ඔයාලට දැන් පත තුනක් මේ වෙනකොට නිර්මාණය කරන්න පුළුවන්කම තියෙනවා. අපි හතරවෙනි පතය. හතරවෙනි පතය පුතේ සමාන්තර රේඛාවක් නිර්මාණය කරන විදිය. එහෙම නැත්නම් රේඛාවකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය කියලා අපි මේකට කියනවා. රේඛාවකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය. රේඛාවකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය කියලා මේකට කියන්න පුළුවන්. අපි බලමු මේක කොහොමද නිර්මාණය කරන්නේ කියලා. ඊට කලින් මම ඔයාට ඉතා වැදගත් තවත් ඉතාම වටිනා තියරි එකක් කියලා දෙන්න හදන්නේ. ඒ තමයි කොහොමද අපි කෝණයක් පිටපත් කරන්නේ කියන එක. කොහොමද කෝණයක් පිටපත් කරගන්නේ? කෝණ පිටපත් කිරීම. කෝණයක් කොහොමද අපි පිටපත් කරගන්නේ කියන එක. මොකද අපිට ඊළඟ පතේ ගැන කතා කරන්න යනකොට මේ දැන්වත් පොඩ්ඩක් ඕන වෙන නිසා මම ඔයාලට කෝණයක් පිටපත් කරගන්න විදියක් ඉතාම ඉක්මනට කියලා දෙන්න හදන්නේ මේ වීඩියෝ එක හරහා. හොඳට බලන්න. බලලා ඔයා මේ වගේ වැඩක් මේ විදිහක බලලා ඉවර වෙලා මේක තේරුම් ගන්න ඔයා තනියම කවකටුවයි අනිරෝලයි පැන්සලයි පාවිච්චි කරලා මේ විදිහ නිර්මාණයක් කරන්න. එතකොට මේක තව කීප වතාවක් කරනකොට ඔයාලට මේක ප්‍රැක්ටිස් වෙනවා. එතකොට ගානක් හදද්දී අර ලේසියෙන් මේක හදා ගන්න පුළුවන් වෙනවා. හරි. අපි බලමු කොහොමද කෝණයක් පිටපත් කරගන්නේ කියලා. මම කැමති කෝණයක් නේ මට හිතිච්ච කෝණයක් මම ඇඳගත්තා. මම මෙතෙන්දී පොඩ පරිස්සම් වෙනම් මේක තිරස් විදියට ඇඳ ගන්න. මොකද ඔයාලට උඩට පැහැදිලිව පේන නිසා. මේක කෝණයක් මම මේක නිකන් රේඛා දෙක ඇඳගත්තා. විශාලත්වය මම දන්නේ නැහැ. මේ කෝණය මම පිටපත් කරන්න හදන්නේ කොපි කරන්න හදන්නේ තව තැනක. හිතමු අපි මේක A B C කියලා. ඒ කෝණය මම නැවත වතාවක් අඳින්න හදන්නේ. එතකොට පුතේ මට මෙන්න මේ BC රේඛාව එක රේඛාවක් මට නිදහසේ ඇඳ ගන්න පුළුවන්. ඔයා කෝණයක් පිටපත් කරන්න යනකොට අපි මෙන්න මේ එක රේඛාවක් ඇඳ ගන්නවා. එක රේඛාවක් ඇඳ ගන්නවා. ඇඳගෙන අපි මෙතන B ලක්ෂය නම් මෙන්න මෙතන මම B ලක්ෂය කියලා ලකුණු කරගන්න. දැන් B ගාව මේ සයිස් කෝණයක් හදන්න ඕන. එතකොට මම මේ පැත්තේ මේ රේඛාව අඳින්න ඕන මේ විශාලත්වයම එන විදියට. කරන්න මෙහෙමයි පුතේ හරිය ලේසි. කවකටුවට සුදුසු දුරක් අරගෙන B ගාව කවකටුවේ තුඩ තියෙනවා. තියලා මේ රේඛා දෙක ඡේදනය වෙන විදියට ඔන්නෝම ඡාපයක් අපි ගහ ගන්නවා. ඒ විදිහේ ඡාපයක් ගහනවා. දැන් මේ දුර වෙනස් කරන්නේ නැතුව අපි එහෙම අරගෙන යනවා. අපිට කොහොනේ පිටපත් කරන්න ඕන තැනට. අරගෙන ගිහිල්ලා මේ විදිහට අපි මේ ඡාපේ මේක ගහ ගන්නවා. දැන් එතකොට මතක තියාගන්න ඕන මේක අපි ඡාපයක් ගැහුවා. ඒ ඡාපෙම අපි කොහොනේ නිර්මාණය කරන්න ඕන තැනක් ගහගත්තා. දැන් පළවෙනි පියවර හරියි. ඊළඟට අපිට ඕනේ මේ විශාලත්වය කොච්චරද කියන එක. ඒකට අපි කරන්නේ පුතේ මේ ඡාපේ තියනවානේ. ඒ ඡාපේ
මෙන්න මේ තැන් දෙක රේඛා දෙක ඡේදනය වෙච්ච තැන් දෙක කවකටුව පාවිච්චි කරලා එක තැනකින් කවකටුවේ තුඩ තියලා අනිත් තැනට තියෙන දුර අපි කවකටුවට ඔහම ගන්නවා. මෙතෙන්ට තියෙන දුර ගන්න. ඒ දුර අපි ඒ විදිහටම අරගෙන ගිහිල්ලා මේකෙන් අරගෙන මේක අපි ඔහම ලකුණු කරගන්නවා. මෙන්න මේ පරතරය දැන් මේ පරතරය සමානයි. මේ පරතරයේ කවකටුවට අරගෙන ඒක ගිහිල්ලා ඔහම ලකුණු කරගත්තා. දැන් අර DC අර B ගාව B ඉඳලා මේ චේත්‍රාපික ගහපු තැනට අපි ඔය විදිහට ඇඳගත්තා නම් දැන් ඔයාලට එන කෝණය හරියටම මේ විශාලත්වයයි සමාන වෙනවා. එහෙනම් ඔන්න ඔය තියරි එක ඉතා වැදගත් කෝණයක් පිටපත් කිරීම කියන එක අපිට ගණන් ටික හදාගෙන යද්දී. එහෙනම් මොකද කරේ පුතේ අපි කෝණය අතර ඡාපයක් රේඛා දෙක අතර රේඛා දෙකම ඡේදනය වෙන විදිහට ඡාපයක් ගහගත්තා. අපි කලින් ඉස්සෙල්ලා රේඛාව ඇඳගෙන තිබුණා මේ රේඛාව නැති වුණාට අපි ඡාපයක් ගහගෙන මෙතන රේඛා දෙක අතර පරතරය අරගෙන මෙතනින් ඒ පරතරය එන විදිහට ඡාපයක් ගහලා බීලක්ෂය නිකට යා කරගත්තා. ඒකට අපිට පුළුවන් කෝණයක් පිටපත් කරගන්න. එහෙනම් මෙන්න මේ තියරි එක ඉතාම වැදගත් තියරි එකක් අපිට සමාන්තර රේඛා නිර්මාණය කරද්දී. දැන් අපි බලමු පුතේ කෝණ පිටපත් කිරීම කියන තියරි එක පාවිච්චි කරගෙන කොහොමද සමාන්තර රේඛාවක් නිර්මාණය කරන්න කියලා. හරි. සමාන්තර රේඛා නිර්මාණය කරද්දී ඔයාලට ක්‍රම කිහිපයක් තියෙනවා. මම මුලින් ඔයාලට පැහැදිලි ගොඩක් අපිට වැදගත් වෙන කරුණු දෙකක් විතරක් කියලා දෙනවා මේ වෙලාවේදී. සමාන්තර රේඛා නිර්මාණය සම්බන්ධව. අපිට හම් වෙන හතරවෙනි පදය සරල රේඛාවකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය. සරල රේඛාවකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය. හරි. ඒකට අපි කරන්නේ මෙහෙමයි. මෙන්න සරල රේඛාවක්. මේ සරල රේඛාවට සමදුරින් අපි හිතමු මෙන්න මෙතන O කියලා ලක්ෂයක් තියෙනවා. මේ O ලක්ෂය හරහා අපිට තව රේඛාවක් අඳින්න ඕන මේකට සමාන්තර විදියට. ඒකට අපි කියනවා සරල රේඛාවකට සමදුරින් පිහිටි ලක්ෂයන්ගේ පතය. අර කලින් හදපු රේඛාවට සමාන්තර රේඛාවක් තමයි එන්නේ. හරි. අපි කරන්නේ පුතේ මේකට මෙතන ඉඳලා මෙතනට ඇඳපු රේඛාවක් නැත්තම් අපි මේකේ කැමති තැනකට මෙහෙම රේඛාවක් ඇඳ ගන්නවා. කැමති තැනකට. අපිට නිර්මාණ කරද්දී නම් මෙහෙම රේඛාවක් වෙනවා. ඒ නිසා විශේෂයෙන් ඇඳ ගන්න ඕන වෙන්නේ නැහැ. දැන් අපි එහෙම රේඛාවක් ඇඳගත්තා. දැන් ඔබට පේනවා මෙන්න මෙතන තියෙනවා කෝණයක්. දැන් අපි මුලින්ම හදන්නේ ඒකාන්තර කෝණ පාවිච්චි කරගෙන සමාන්තර රේඛාවක් අඳින්න. ඒකාන්තර කෝණ. ඒකාන්තර කෝණ කියලා කියන්නේ ඉස්සෙන් දකුණේ හැඩේ කෝණ. දන්නවා සමාන්තර රේඛා දෙකක් තීරයක් රේඛාවකින් ඡේදනය වුණාම හැදෙන ඒකාන්තර කෝණ විශාලත්වයෙන් සමාන වෙනවා. එහෙනම් අපිට පුළුවන් පුතේ ඉස්සෙන් දකුණක් හැදෙන විදිහට මේ කෝණය වගේම කෝණයක් මෙතනත් හැදුවතින් ඔන්න ඔහම. එතකොට මේ අනින රේඛා දෙක සමාන්තර වෙනවා. එහෙනම් අපි කරන්නේ මොකද්ද පුතේ දැන් මේ කෝණේ හා සමාන කෝණයක් මෙතන පිටපත් කරන්න හදන්නේ. මෙතන හදන්න. එහෙනම් ඔන්න අපි කලින් ඉගෙන ගත්ත තියරි එකට යනවා දැන් කෝණ පිටපත් කිරීමට පළවෙනි පියවර කෝණේ තියෙන තැන ශීර්ෂයේ අපි කවකටුවේ තුඩ තියලා මේ රේඛා දෙක ඡේදනය වෙන්න ඡාපයක් ගැහුවා. මේ රේඛා දෙක ඡේදනය වෙන ඡාපයක් ගැහුවා. ඒ දුර වෙනස් කරන්නේ නැතුව කෝණය අඳින්න ඕන තැන කවකටුවේ තුඩ තියලා ඡාපයක් ගහගත්තා. එන පළවෙනි පියවර හරි. ඊළඟට අපි කරන්නේ මේ රේඛා දෙක අතර දුර කවකටුවට ගත්තොම අරගෙන ඒ දුරම අරගෙන මෙහින් ඡාපයක් ගහගත්තා. ගහගෙන මේ දුර මේ ටික යා කරලා අපිට පුළුවන් සමාන්තර රේඛාවක් නිර්මාණය කරගන්න. මේ විදිහට අපිට පුළුවන් සමාන්තර රේඛාව නිර්මාණය කරගන්න. හරි. දැන් ඔන්න සමාන්තර රේඛාවක් නිර්මාණය කරන්න පුළුවන් පළවෙනි පියවර අපි කතා කරේ ඒකාන්තර කෝණ පාවිච්චි කරලා කරන්නේ මොකක්ද? මෙතන ඉඳන් ඡාපයක් ගන්නවා. ඒ දුර වෙනස් කරන්නේ නැතුව මෙතන ඉඳලා ඡාපයක් ගහ ගන්නවා. මේ දුර කවකටුවට අරගෙන ඒ දුරම අපි මෙතන ලකුණු කරලා මේක දික් කරගන්න. එතකොට අපිට පුළුවන් පළවෙනි පියවර පළවෙනි ක්‍රමය ඒකාන්තර කෝණ පාවිච්චි කරගෙන අපිට පුළුවන්කම තියෙන සමාන්තර රේඛාවක් නිර්මාණය කරගන්න. අපි දෙවෙනි ක්‍රමයට යමු පුතේ. අපි යමු අනුරූප කෝණ පාවිච්චි කරලා කොහොමද සමාන්තර රේඛාවක් නිර්මාණය කරන්න කියලා බලන්න. අනුරූප කෝණ.
අනුරූප කෝණ කියලා කියන්නේ F අකුරේ හැඩයේ කෝණ. නම් F අකුර පාවිච්චි කරගෙන සමාන්තර රේඛාවක් නිර්මාණය කරන්නේ කොහොමද කියලා දෙන්න හදන්නේ. හරි. මෙන්න පුතේ එක රේඛාවක් මේ රේඛාවට සමාන්තරව අපි හිතමු O කියලා ලක්ෂයක් මෙතන තියෙනවා. මේ O හරහා තව රේඛාවක් අඳින්න ඕනේ. අපි කරන්නේ තීරයක් රේඛාව අර විදිහට මැදගත්තා. දැන් අපි බලන්න ඕන මේ රේඛාව මම තව ටිකක් දික් කරගන්නවා. දැන් පුතේ මෙන්න මෙතන මේකයි මෙතන මෙතන තියෙන කෝණේ මෙහෙම රේඛාව ආවට පස්සේ සමාන නොතින් එතකොට අපිට පේනවා F අකුර හැඩය. එතකොට F අකුර හැඩය කොන සමාන නම් අපි දන්න මේ රේඛා දෙක සමාන්තර වෙනවා. ඒ නිසා මෙන්න මේ කෝණය හා සමාන කෝණයක් මෙතන හැදුවා නම් හරි. ඔයාලා අනිත් පැත්ත පාවිච්චි කරන්නත් පුළුවන්. හරි. එහෙනම් අපි කරන්නේ දැන් කලින් වගේමයි. කෝණේ මෙන්න මෙතන කෝණේ අපිට ඕනේ. නම් මෙතන කවකට විසුද්ධ තියලා මෙතනින් ඡාපයක් ගහගත්තා. ඡාපය ගෙවුවා. ඒ දුර වෙනස් කරන්නේ නැතුව මෙතනත් අපි අර විදිහටම ඡාපයක් ගහගත්තා. කවකට විසුද්ධ තියන්නේ ඕගාව. ඒ විදිහට අපි ඡාපය ගහගත්තා. දැන් මේ රේඛා දෙක අතර දුර කවකටුවට ගන්නවා. හරි. මෙතන තියෙන මෙතෙන්ට දුර කවකටුවට ගන්නවා. අරගෙන මෙතන තියලා අර දුර මෙන්න විදියට මේ රේඛාව අපිට නැහැ. අර දුර මෙන්න විදියට ඔහම ඡාපයක් දාගන්නවා. ඒත් අපි මේ කෝණය හා සමාන කෝණයක් මෙතන පිටපත් කරගෙන අපිට පුළුවන් මේක මේ විදියට දික් කරගත්තා නම් යා කරලා දික් කරගත්තා නම් අරහා සමාන සමාන්තර රේඛාවක් අපිට ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට මේ කෝණය හා මේ කෝණය සමාන නිසා මේ රේඛා දෙක සමාන්තර වෙනවා. හරි. එහෙනම් ඔන්න ඔය විදිහට අපිට පුළුවන් පුතේ පත හතරක් අපිට තියෙන මූලික පත හතරයි. ඒ පත හතර ඔය විදිහට අපිට ඉගෙන ගන්න පුළුවන්. පළවෙනි පතේ මම ආයෙ කියනවා ලක්ෂයකට අචල ලක්ෂයකට සමුදුරින් පිට ලක්ෂයන්ගේ පතේ කියන්නේ වෘතයක්. අචල ලක්ෂ දෙකකට සමුදුරින් පිට ලක්ෂයන්ගේ පතේ කියලා කියන්නේ ලක්ෂ දෙක යා කරන රේඛාවේ ලම්බ සමච්ඡේදකය. ඡේදනය වන සරල රේඛා දෙකක් පිළිබඳව අපි ඉගෙන ගත්තා. එතකොට එන්නේ ඒ රේඛා දෙක අතර කෝණේ කෝණ සමච්ඡේදකය අපි අඳින හැටි ඉගෙන ගත්තා. දැන් අපි සරල රේඛාවකට සමුදුරින් පිට ලක්ෂයන්ගේ පතේ කියන්නේ සමාන්තර රේඛාවක් නිර්මාණය කරන විදිය අපි ඉගෙන ගත්තා. නම් මේ වීඩියෝ එක හරහා අපි ඔන්න ඔය කරුණු ටික විතරයි කියලා දෙන්න බලාපොරොත්තු වෙන. දෙවෙනි වීඩියෝ එකේදී අපි කෝණ නිර්මාණය පිළිබඳව කෝණ ටික නිර්මාණය කරගන්නේ කොහොමද කියන එක කියලා දෙනවා. අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. අපේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. අමතක කරන්න එපා. like එකක් දාන්න. මොකද අපි ඔබගේ දෙන ප්‍රතිචාරන එක්ක තමයි අපිට දෙයක් තව කරන්න හිතෙන්නේ. එකක් මතක් කරන්න ඕන. අපි පුතේ මේ හැමදේම කරන්නේ ඔයාලගේ අධ්‍යාපනය වෙනුවෙන්. පොඩ්ඩක් හරි උදව්වක් දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි දන්නවා මේ විදිහටම අපි ඉගෙනගෙන අපි කියලා දෙන දේවල් තේරුම් අරගෙන වැඩ කරන ගොඩාක් ළමයි ඉන්නවා. ඉතින් මේ හැමෝගෙම අධ්‍යාපන කටයුතු සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරලා අපි අද වීඩියෝ එක අවසන් කරනවා. හැම දිනකටම තෙරුවන් සරණයි.